30 minutes වලින් එග් බිරියානි එකක් හදමුද? මේ රසමනස එග් බිරියානි එක හදන්න ඕන කරන හැම දෙයක්ම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. මම අද ගන්නේ බාස්මති. ඔයාලට කැමති රයිස් එකක් මේකට එකතු කරගන්න පුළුවන්. මේ පෙන්නන විදියට අපි අපේ හාල් ටික 75% කුක් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක වතුර පෙරාගෙන පැත්තකින් තියලා තියන්න. දැන් අපි අවශ්‍ය ප්‍රමාණයට බිත්තර තම්බ ගමු. මම බිත්තර 4ක් තමයි ගත්තේ. මොකද මම මේක හදන්නේ දෙන්නෙක්ට හින්දා. අපි හදන බිරියානි එකට ලුණු ටිකක් යහමින් එකතු කරගත්තම බිරියානි එකේ ෆ්ලේවර් එක වැඩි වෙනවා. මතක ඇතුව සුදු ලුණු අමු ඉඟුරු පේස්ට් එකක් විදියට එකතු කරගන්න. එළවලු ටික ලෑස්තිකට ගත්තට පස්සේ පොල් තෙල් එකතු කරලා අපි මුලින්ම ලුණු ටික ලාවට බැඳ ගන්නවා. ඊළඟට පියවරෙන් පියවරට ඉතුරු ටික එකතු කරන්න. පොල් තෙල් වලින් මැලවුණාට පස්සේ තමයි මම ගී එකතු කරන්නේ. එතකොට ගී වල තියෙන රසය, සුවඳ, ෆ්ලේවර් එක තවත් වැඩි කරනවා. දැන් අපේ ස්පයිසස් ටික එකතු කරලා හොඳට කලවම් කරගෙන ඒකටම අපි කිරි ටිකත් එකතු කරනවා. මේ ටික හොඳට කවලම් වුණාට පස්සේ අපි තඹගත බිත්තර ටික අපේ මික්ෂර් එකට එකතු කරගෙන ඒකටම තඹගත අල එකතු කරලා වතුර අඬු කෝප්ප කාලකින් චුට්ටක් අඩු කරලා එකතු කරන්න. ඔයාලට මෙතනදී තඹගත බිත්තර බැදලත් එකතු කරන්න පුළුවන්. මම අමුවෙන් එකතු කරේ බිත්තර වලටත් බිරියානි ෆ්ලේවර් එක එකතු වෙන්න ඕනේ හින්දා. ඒ ටික හොඳට කවලම් කරලා අපි උයාගත්ත බත් ලේයර්ස් වගේ මේකට එකතු කරගන්න. දැන් විනාඩි 10ක් 15ක් වගේ අඩු ගින්දරේ බත් ටික කුක් වෙන්න දෙන්න. ඔන්න අපේ බිරියානි එක විනාඩි 30න් හදලා ඉවරයි. චිකන් බිරියානි, මටන් බිරියානි, ෆිෂ් බිරියානි අපේ එග් බිරියානි එක මේ එකකටවත් දෙවෙනි වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම වීඩියෝ එක සේව් කරගෙන මේ එග් බිරියානි එක ඔයත් try කරලා මට රස කියන්න අමතක කරන්න එපා. බිරියානි එකත් එක්ක යන්න මම රයිත ටිකකුත් හදාගත්තා. මං හිතනවා ඔයාලා රයිත හදන්න දන්නවා කියලා. ඇත්තටම මේකේ ෆ්ලේවර් එක එකතු වෙන්නේ හැන්දෙන් නෙමෙයි. අතින් අනලා කාපුවම. ගිහින් එන්න සුබ දවසක්.